ඈත අතීතයේ අපේ මුතුන් මිත්තන් හඳ නැති රැයක තරු පිරුණු අහස දිහා බලාගෙන දෙයක් කල්පනා කරන්නේ නැති. සාමාන්‍යයෙන් ඕනෑම කෙනෙකුට තමන්ගේ ජීවිත කාලය තුළ එකපාරක් හරි හිතට නැගෙන මේ දේ කාටත් පොදු සිතුවිල්ලක් බව ගොඩක් විද්වතුන් අද විශ්වාස කරනවා. මේක අදටත් එක වෙලාවකට අපේ ඔළුවට එකපාරන වෙන ප්‍රහේලිකාවක් වගේම පෞද්ගලිකව මටත් ලොකු උනන්දුවක් තියෙනවා මේ ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න. අපේ ජීවිතේ අපිට මුහුණ දෙන්න සිද්ධ වෙන අභියෝගවලට අපි ගන්න තීරණවලට වගේ වැදගත් හැම අවස්ථාවකටම මේ ප්‍රශ්නේ සම්බන්ධ වෙනවා. ගහක මුදුන් මුල වගේ මේ ලෝකේ තියෙන හැම ප්‍රශ්නයකම අත්තිවාරම හා සමාන ප්‍රධානතම ප්‍රශ්නේ තමයි මේ. කෙටියෙන් කිව්වොත් ප්‍රශ්න වලටත් ප්‍රශ්න කරන ප්‍රශ්න ප්‍රෝ මැක්ස්. මිනිසුන්ගේ ආරම්භයේ ඉඳලා අද වෙනතුරු අවුරුදු දහස් ගණනාවක් තිස්සේ කාටත් ඇති වුණේ ප්‍රශ්නේ හරි සරලයි. අපි කවුද? මේ ජීවිතේ තේරුම මොකද්ද? අවුරුදු 5000ක වාර්තාගත ඉතිහාසයක් සහ අභ්‍යවකාශ තරණයත් එක්ක දියුණු වුණ තාක්ෂණයක් තියෙන අපිට මේ සරල ප්‍රශ්නයට හරි උත්තරයක් හොයාගන්න තාම පුළුවන් වෙලා නැහැ කියලා හිතෙද්දි හරි පුදුමයි. ඒ දේ තාමත් අභිරහසක් වුණාට මේක තමයි උත්තරය කියලා අදහසක් ගන්න පුළුවන් තැනට අද අපි ඇවිත් ඉන්නවා. ඔයාලවත් ඒ තැනට අරගෙන යන්න තමයි මම මේ සූදානම් වෙන්නේ. අපි කවුද කියන ප්‍රශ්නේ අතීතය සහ අනාගතය යන දෙකටම අයත් වැදගත් කරුණු දෙකකින් සමන්විතයි. අංක 1 අපේ පැවැත්මේ මූල ආරම්භය. අංක 2 අපේ ඉරණම. පැවැත්මේ ආරම්භයේ අතීතයේ සිදුවන දෙයක් වුණත් අපි එකිනෙකාගේ ඉරණම තවමත් සිදු නොවුන අනාගතයේ සිද්ධ වෙන්න තියෙන දෙයක්. ඒ කියන්නේ අපේ ඉරණම වෙනස් කරන්න අපිට තවමත් අවස්ථාව තියෙනවා. මේ ප්‍රශ්නේ ඇත්තටම වැදගත් වෙන්නේ අපි කවුද කියන එක නෙවෙයි. අපි විය යුත්තේ කවුරුන්ද කියන එකයි. නව විද්‍යාත්මක සොයා ගැනීම් වලින් තහවුරු වෙලා තියෙනවා මිනිස් ශරීරයට පුනර්ජීවනය හා සුවවීම යන හැකියාවන් තිබෙන බව දැනුවත්ව යම්කිසි දෙයක් කෙරෙහි දැඩි විශ්වාසයකින් ජීවිතය දකිද්දී අපි විශ්වාස කරන ඒ දේ ඒ විදිහටම ලැබෙනවා කියලා. ඒ කියන්නේ ඔයාට හොඳ කරන්න බැරි ලෙඩක් තිබුණත් ඔයාගේ හිත ගැඹුරින් විශ්වාස කරනවා නම් මට සනීප වෙනවා කියලා ශරීරය ඒ විශ්වාසය අනුව හැඩගැහෙන්න පටන් ගන්නවා. ඒ වගේම ආත්ම විශ්වාසය, ආත්මාභිමානය, ඔබ ගැනම හිතන ආකාරය වගේ දේවලුත් මේ ක්‍රියාවලට ප්‍රධාන සාධක වෙනවා. සරලව කිව්වොත් ඔයා කවුද කියන එක තීරණය වෙන්නේ ඔයා තුළම ඇති සිතුවිලි සහ විශ්වාසයන් මතයි. උදාහරණයක් වශයෙන් තව අවුරුදු 10කින් ඔයා කොහේ කොතනක කොයි විදියකින් ඉඳීද? දුප්පතෙක්ද කෝටිපතියෙක්ද? රැකියාවක් කරන කෙනෙක්ද ව්‍යාපාර හිමිකරුවෙක්ද? විවාහකද අවිවාහකද? විශේෂයෙන්ම යහපත් ජීවිතයක් ගත කරන හොඳ මිනිසෙක්ද නැත්නම් පව් කරමින් වැරදි ලෙස ජීවත් වෙන කෙනෙක්ද? මේ වගේ ඉදිරියේදී වෙන්න තියෙන හැම දෙයක්ම තීරණය වෙන්නේ අද මේ දැන් ඔයාගේ හිතේ තියෙන දේවල් සහ ඔයා විශ්වාස කරන දේවල් අනුවයි. එහෙනම් අපි යමු කතාවට. 1953 පෙබරවාරි 28 සෙනසුරාදා දවසක එංගලන්තයේ කේම්බ්‍රිජ් ෂයර් ප්‍රදේශයේ ද ඊගල් කියන පබ් එකට හදිස්සියෙම එන කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ ජේම්ස් වොට්සන් සහ ෆ්‍රැන්සිස් ක්‍රික් යන විද්‍යාඥයෝ දෙන්න පබ් එකේ හිටපු යාළගේ යාළුවෝ ඉස්සරහා හරිම සතුටින් ප්‍රකාශ කරනවා ජීවිතයේ රහස අපි හොයාගත්තා කියලා. ඒ කියන්නේ DNA මොලිකියුල් වල ඩබල් හීලික්ස් පැටර්න් එක තමයි යාළුවා හොයාගෙන තිබුණේ. ඇත්තට මේ ලෝකේ සදාහටම වෙනස් කරපු සොයාගැනීමක් තමයි ඒක. අපේ ශරීරයේ තියෙන හැම සෛලයකම DNA අඩංගු වෙනවා. මේ DNA ඇතුලේ ක්‍රෝමසෝම් යන නමින් නූල් වැනි යුගල 23ක් තියෙන අතර ජීන්ස් කියන පොඩි පොඩි කොටස් කීපයකින් තමයි ක්‍රෝමසෝම් හැදිලා තියෙන්නේ. අපේ හෝමෝන ප්‍රමාණය, අස්ථි වැඩෙන වේගය, මොළයේ ප්‍රමාණය, ඇස්වල පාට, හුස්ම ගැනීම, ශරීර උෂ්ණත්වය, කැම දිරීම වගේ තවත් ගොඩක් දේවල් වල ක්‍රියාකාරීත්වයට සම්බන්ධ සෑම දෙයක්ම තීරණය වෙන්නේ ජීන්ස් සහ ක්‍රෝමසෝම්ස් කෝඩින් වලට අනුවයි. ඉතින් ඒ නව සොයා ගැනීමත් එක්ක හැමෝම හිතුවේ මිනිස් වර්ගයාගේ ආරම්භය සම්බන්ධයෙන් ඇති සෑම අභිරහසක්ම විසඳෙයි කියලා. ඔව් කීපයක්ම විසඳුණා තමයි. ඒත් ලොකුම අභිරහස මතුවුණේ අලුතින් හොයාගත්තු දේවල් වලින් පස්සේ. විද්‍යාඥයන් උඩ බලන් කල්පනා කරන තැනට ගේන්න මේ තොරතුරු වලට පුළුවන් වුණා. ඇත්තෙන්ම කිව්වොත් එයාලා වැඩිපුරම කල්පනා කරේ හොයාගත්තු දේ ගැන නෙමෙයි. මේ විස්තරය ලෝකයට කියන්නේ කොහොමද කෙනෙක් ගැන. මොකද අද වෙද්දි මේ ලෝකේ නිර්මාණය වෙලා තියෙන සමහර දේවල් වලට මේ කතාව ගැලපෙන්නේ නැති නිසා. අද වෙනකොට මේ සොයාගැනීම සිදු වෙලා අවුරුදු ගණනාවක් ගත වුණත් සම්පූර්ණ විස්තරය තවමත් ප්‍රධාන මාධ්‍යයන් හරහා නිල වශයෙන් ජනතාවට නිකුත් කරලත් නැහැ. අධ්‍යාපන මූලාශ්‍ර වලට ඇතුළත් වෙලත් නැහැ. කියන්න කනකාටුයි සහෝදරවරුනි මේ සමාජයෙන් ලැබෙන්නේ යම් කෙනෙක් අපිට දෙන්න තීරණය කරන දෙයක් මිසක් අපි ඉල්ලන අපිට අවශ්‍ය දෙයක් නෙමෙයි. ඩාවින්ගේ පරිණාමවාදයට අනුව ඈත අතීතයේ ඉඳන් විවිධ කාල වකවානුවල විවිධ මානව විශේෂයන් පෘථිවියේ සැරිසරලා තියෙනවා.
මේ ජීවීන් කලින් හිටපු විශේෂයකින් පරිණාමය වෙලා නව විශේෂයක ආරම්භය සනිටුහන් කර නිසා තමයි ඉවලූෂන් ෆැමිලි ට්‍රී එකේ විවිධ විශේෂ කීපයක්ම පෙන්නුම් කරන්නේ. ඉතින් අද වෙනකොට පරිණාම වෘක්ෂයේ ඉහළින්ම ඉන්න අපිව මේ තැනට පරිණාමය වෙන්න පුළුවන් බොහෝ දුරට නියැන්ඩර්තල්ස්ලාගෙන් තමයි කියලා තමයි මිනිස්සු මෙච්චර කල් විශ්වාස කරේ. මොකද පරිණාම වෘක්ෂයේ අපිට එකක් පහළින් ඉන්න ජීවී විශේෂය මෙයාලා නිසා. 1987 වර්ෂයේදී රුසියාවේ කව්කසුස් කඳුවැටි ආසන්නයේ පිහිටා ඇති මෙස්මයිස් කියා කේව් ලෙස නම් කළ ගුහාව තුළ පොළව ගැඹුරේ වැළලී තිබූ සොයා ගැනීමකින් නියැන්ඩර්තල් මානවයෙකුගේ ශරීර කොටස් කිහිපයක් ගොඩ ගැනීමට භූවිද්‍යාඥයින් සමත් වුණා. අවුරුදු 30000කට කලින් ජීවත් වුණ නියැන්ඩර්තල් චූටි දුවෙක්. පෘථිවියේ අවසන් ශීත යුගය තිබුණේ අවුරුදු 20000කට කලින්. ඒ කියන්නේ මේ චූටි කෙල්ල ජීවත් වෙලා තියෙන ශීත යුගයේ. දැන් තියෙන තාක්ෂණික උදව්වෙන් විද්‍යාඥයන්ට පුළුවන් වුණා චූටි කෙල්ලගේ ඉලයිටයකින් මයිටොකොන්ඩ්‍රියල් DNA හොයාගෙන වැඩිදුර පරීක්ෂණ වලට යවන්න. පරිණාමයේදී මේ මයිටොකොන්ඩ්‍රියල් DNA විශේෂ වෙනවා මොකද ඒවා අපිට ලැබෙන්නේ අම්මාගෙන් විතරක් නිසා. රෂියන් සහ ස්වීඩිෂ් විද්‍යාඥයින් චූටි කෙල්ලගේ DNA අපේ DNA එක සසඳලා ඒවා වල ගැලපුම් හොයනවා. ඒ කිව්වේ එයාලට ඕන උනේ ඉවලූෂන් ෆැමිලි ට්‍රී එකට අනුව මේ අපේ මුතුන් මිත්තෙක්ද කියලා හොයාගන්න. පරීක්ෂණවල ප්‍රතිඵල විද්‍යාත්මක සංග්‍රහවලින් මේ විදිහට නිවේදනය වුණා. නියැන්ඩර්තල් mtDNA අණුපිළිවෙල මිනිස් mtDNA වලට වඩා සැලකිය යුතු ලෙස වෙනස්. මේ කෙටි වාක්‍යය සරල විදිහට ඇහුණත් විස්තරය දන්න මිනිස්සුන්ට ඒක නිකන් පරිණාම වෘක්ෂය මුල ඇති වුණ දරුණු භූමිකම්පාවක් වගේ දැනුණා. University of Glasgow Human Identification Center එයාලා කරපු පරීක්ෂණවල ප්‍රතිඵල ඕනෑම කෙනෙකුට ලෙහෙසියෙන් තේරෙන විදිහට හරි සරල ආකෘතියකින් මේ විදිහට සංග්‍රහවල පළ කරනවා. නූතන මානවයින් නිසැකවම නියැන්ඩර්තල් විශේෂයෙන් පැවදෙනයි නෙමෙයි. මේ පණිවිඩය අහපු විද්‍යාඥයින් හැමෝම හොල්මන් වුණා. අපි පැවතෙන්නේ නියැන්ඩර්තල්ලාගෙන් නෙමෙයි නම් කවුද අපේ මුතුන් මිත්තෝ? වෘක්ෂයේ කොතනටද අපිව අයිති වෙන්නේ? අඩුම තරමින් ඩාවින්ගේ පරිණාමවාදයට අපිව අයිතිද නැද්ද? පොසිල හා පුරාවිද්‍යාත්මක කැණීම් වලින් මානව පරිණාමය සෙවීමේ අධ්‍යයනයන් වලට අනුව අපි විශ්වාස කරපු නියැන්ඩර්තල්ස්ලා කියන්නේ අපේ මුතුන් මිත්තන් නෙවෙයි කියලා නවීන DNA අධ්‍යයන තාක්ෂණය මගින් අපිට තහවුරු වුණා වගේම අපේ ආරම්භයේ සිද්ධ වුණ විදිය හොයාගන්නත් මේ තාක්ෂණය අපිට උදව් වුණා. අවුරුදු 200,000කට කලින් එහෙම නැත්නම් ලංකාවේ විදියට කිව්වොත් ලක්ෂ 2කට කලින් හෝමෝ සේපියන්ස් ජීවීන්ගේ ආරම්භයත් එක්කම තවත් ජීවීන් විශේෂයක ආරම්භය සනිටුහන් වෙනවා. අනෙක් ජීවීන්ට වඩා තරමක් විශේෂ වෙනස්කම් පෙන්වූ නිසා ඔවුන්ට ඇනටොමිකලි මොඩර්න් හියුමන්ස් නොහොත් කෙටියෙන් AMH යන නාමය ලැබෙනවා. විද්‍යාඥයින් දැන් විශ්වාස කරන්නේ අපි තමයි AMH ලා කියලා. ඒ කියන්නේ අවුරුදු 200,000කට කලින් මේ ලෝකේ ජීවත් වෙලා තියෙන අපිම තමයි. මේ විදිහට හැසිරුණේ නැති වුණත් පෙනුමෙන් ශරීර ක්‍රියාකාරීත්වයෙන් සහ මේ ස්නායු පද්ධතියෙන් මේ විදිහටම යාලට තිබිලා තියෙනවා. ඒ වගේම විශේෂම කාරණාව තමයි අවුරුදු 200,000කට කලින් හිටපු AMH ලගේ DNA වලයි වර්තමාන අපේ DNA වලයි එදා ඉඳන් අද වෙනතුරු කිසිම වෙනසක් සිද්ධ වෙලා නැහැ. මිනිස්සුන්ගේ DNA වල මූලික යුගල අධ්‍යයනයට සහ මිනිස් ජයනෝමයේ සියලුම ජාන සම්පූර්ණයෙන් හඳුනා ගන්න ජාත්‍යන්තර මට්ටමින් කරපු මිනිස් ඉතිහාසයේ විශාලතම ජීව විද්‍යා ව්‍යාපෘතියට තමයි The Human Genome Project කියන්නේ. ව්‍යාපෘති අවසානයේදී සාර්ථකව මිනිස් DNA සිතියම් කළ විද්‍යාඥයින් ඒ ක්‍රමයෙන්ම වෙනත් ජීවීන්ගේ DNA සිතියම් කිරීමට පාවිච්චි කරා. ඒ අතරතුර කවුරුත් නොහිතපු ප්‍රතිඵලයක් තමයි යාලට හොයාගන්න ලැබුණේ. ඒ තමයි අපිව චිම්පන්සින්ගෙන් වෙන් වෙන්නේ 101.5ක වෙනසකින්. ඒ වගේම අපේ ජාන වලින් 60%ක් පළතුරු මැස්සන්ට තියෙන බවත්, එළදෙනුන්ට 80%ක් තියෙන බවත්, ඒ වගේම මේ ගෙදරින්න පූසන්ට අපේ DNA වලින් 90%ක්ම තියෙනවා කියලා. ඉතින් මේ දේවල් එක්ක බලද්දී අපි හැමෝටම මතුවෙන ප්‍රශ්නයක් තමයි සත්තු එක්ක අපිට මේ තරම් ජානමය සමානකම් තියෙනවා නම් ඇයි අපි යාලට වඩා ගොඩක් වෙනස්? මේ ප්‍රශ්නෙට උත්තරය කවුරුත් නොහිතපු විදිහට Human Genome Project එක අතරතුර හොයාගන්න ලැබෙනවා. ඒ තමයි තනි ජානයක් විවිධ මට්ටමින් විවිධ ක්‍රියාවන් විවිධ ක්‍රමයකට කළ හැකිසේ විවිධාකාරයෙන් ඇක්ටිවේට් විය හැකි බව. ඉතින් ඒකෙන් කියවෙන්නේ අපිට තියෙන ජාන අනිත් සතුන්ට ඕනම විදිහකට කොච්චර තිබුණත් වැඩක් නැහැ. වැදගත් වෙන්නේ ඒව ඇක්ටිවේට් වෙලා තියෙන විදිහ. මිනිස්සු කියන්නේ මානව ගණයට අය දියුණුම හා සංකීර්ණ ජීවීන් කොට්ටාශයයි. ඒ නිසා අපි තරම් නොදියුණු අනිත් ජීවීන්ට වඩා වැඩි ක්‍රෝමසෝම් සංඛ්‍යාවක් අපේ DNA වල තිබිය යුතුමයි. මෙන්න මෙතනදී තමයි අපිට අභිරහ සමුත්තෙක්ගෙන් තෑග්ගක් ලැබෙන්නේ. සාමාන්‍යයෙන් යම් ජීවීන් කොට්ටාශයක අණු වර්ගය වෙනස් වුණත් එයාලා අයිති වෙන්නේ එකම ගණයට නම් ඒ හැමෝටම තියෙන්න පුළුවන් එකම ජාන ප්‍රමාණයයි. මානව ගණයේ අනෙක් ජීවීන්ගෙන් මිනිස් අපිට ළඟම ඥාතීන් වෙන්නේ චිම්පන්සීන්. එයාලට ක්‍රෝමසෝම් 48ක් තියෙනවා.
මේ ගණයට මයිතියෙන ඔරංගොටන්ලටත් ක්‍රෝමසෝම් 48ක් තියෙනවා. පුදුම කියන්නේ මිනිස්සුන්ට තියෙන 46ක් විතරයි. තව විදිහකින් කිව්වොත් අපේ ක්‍රෝමසෝම් දෙකක් අපිට නැති වෙලා වගේ. මේ දේ ගැන පිස්සුවෙන් වගේ හොයපු විද්‍යාඥයින් කොහොම හරි අන්තිමට හොයාගන්නව නැති වුණ දෙකට මොකද උනේ කියලා. හැබැයි ඒ උත්තර අපිට ලැබෙන්නේ තවත් ලොකු අභිරහසක දොරටු විවෘත කරමින්. අපේ ජාන සැලැස්ම ඉතා සූක්ෂමව අධ්‍යයනය කරපු විද්‍යාඥයට දැනගන්න පුළුවන් උනේ නැති වෙලා කියලා හිතන් හිටපු ඒ ක්‍රෝමසෝම් දෙක නැති වෙලා නෙමෙයි. මෙච්චර කාලයක් තිස්සේ අපි ළඟමයි තිබිලා තියෙන්නේ. වෙලා තියෙන්නේ මේකයි. අපේ ක්‍රෝමසෝම් දෙකක් එකට බද්ධ වෙලා ඒ බද්ධ වීම පේන්න නැති වෙන්න පිළිවෙලට සකස් කිරීමකුත් වෙලා. නැති වෙලා කියලා හිතපු ක්‍රෝමසෝම් එකේ කොටස් ක්‍රෝමසෝම් අංක 2 ඇතුලේ තිබිලා හොයාගන්න විද්‍යාඥයන්ට පුළුවන් වුණා. මේ ක්‍රෝමසෝම් අංක 2 අපේ මොළයේ ඇති නියෝකෝටෙක්ස් කියන ගොඩාක් වැදගත් දෙයකට සම්බන්ධ වෙනවා. මේ නියෝකෝටෙක්ස් එකෙන් තමයි අපිට තර්කන හැකියාව, ගැටලු විසඳීමේ හැකියාව, දයාව, අනුකම්පාව වගේ දේවල් ලැබෙන්නේ. ආයෙ විතරක් නෙමෙයි විද්‍යාඥයන්ට හොයාගන්න පුළුවන් වෙනවා අපේ ක්‍රෝමසෝම් 2 වෙනස් වුණ කාල පරාසයේදීම ක්‍රෝමසෝම් අංක 4ත් යම්කිසි වෙනස් කිරීමක් සිදු වෙලා තියෙනවා කියලා. ක්‍රෝමසෝම් අංක 7 තියෙනවා FOXP2 කියලා ජීන් එකක්. ඇත්තටම ජීන් නෙමෙයි ඒක ප්‍රෝටීන් එකක්. ඔය FOXP2 එකට ඇති වුණ වෙනස් කිරීමෙන් පස්සේ අපේ දිව, උගුර සහ මොළය අතර ඇති වුණ සම්බන්ධතාවකින් තමයි අපිට සංකීර්ණ වචන උච්චාරණය කිරීමේ හැකියාව ලැබෙන්නේ. ඒ කියන්නේ කතා කරන්න. මේ FOXP2 කියන ජීන් එක ඒ විදිහට මේ ආකාරයෙන්ම චිම්පන්සින්ගේ DNA වලත් තියෙනවා. ඒකෙන් තේරුම් ගන්න පුළුවන් ජාන නෙමෙයි වැදගත් ඒ ක්‍රියාත්මක වෙන විදිහයි වැදගත් කියලා. මේ සිද්ධිය මම ක්‍රම දෙකකින් ඔයාලට පැහැදිලි කරන්නම්. මුලින්ම විද්‍යාත්මකව පැහැදිලි කරලා පස්සේ තේරෙන සිංහලෙන් කියලා දෙන්නම්. මේ කරුණු ගැන වැඩි විස්තර හොයන්න කැමති කෙනෙක්ට ලේසි වෙන්නයි මම මේ විදිහට විද්‍යාත්මකව පැහැදිලි කරන්නේ. කොස්මිට් C8.1 සහ C29B වල ක්ලෝන් වූ ලෝකස් යන පැරණි ටෙලමිය හා ටෙලමිය පර්යේෂණයක නටමුන් වන අතර එමගින් මානව වර්ණ දේහ දෙකක් එකිනෙක සම්බන්ධ කරමින් වර්ණ දේහ අංක 2 සෑදුණු බව අපි විශ්වාස කරමු. තේරෙන සිංහලෙන් කිව්වොත් චිම්පන්සීන්ට ඔරංගොටන්ට වගේම අපිටත් තිබිලා තියෙනවා ක්‍රෝමසෝම් 48ක්. කොහොම හරි අතීතයේ යම් අවස්ථාවක යම්කිසි ජීවියෙක් හෝ යම්කිසි බලවේගයක් විසින් අනේ මන්ද කවුද කියලා අපේ DNA සැත්කමක් කරලා තියෙනවා. අපේ ක්‍රෝමසෝම් දෙකක් එකට ජොයින් කරලා ඒ ජොයින් කරපු තැන ස්ටේබල් කරලත් තියෙනවා. ඒ වගේම අපේ සමහර ජාන අයින් කරලත් තියෙනවා. සමහර ජාන ඩීඇක්ටිවේට් කරලත් තියෙනවා. අපිට සමහර ජාන ඇඩ් කරලත් තියෙනවා. කතාව අවසානයේ සාරාංශය තමයි මේ. අංක 1. මිනිසුන් යනු වෙනත් දිනු ජීවීන් කොට්ටාශයක් විසින් චේතනාවෙන් කළ ක්‍රියාවක ප්‍රතිඵලයක් නොහොත් නිෂ්පාදනයකි. අංක 2. අපේ ජානවලට සිදු වූ වෙනස් වීම ස්වභාවිකව සිදුවීමට කිසිසේත්ම හැකියාවක් නැත. අංක 3. ජන පරීක්ෂණ කිරීමේ දියුණු තාක්ෂණයක් එම ජීවින් සතුව අවුරුදු 200,000ක් තරම් කාලයකට කලින් තිබිලා තියෙනවා වගේම වර්තමානයේ අපි මේ තාක්ෂණය තවමත් ඉගෙන ගන්නවා. අංක 4. ක්‍රෝමසෝම් අංක 2 සහ FOXP2 අතර ඇති වූ පර්යේෂණ නිශ්චිතයි. අංක 5. ක්‍රෝමසෝම් අංක 2 සහ FOXP2 හි වෙනස් වීම ඉතාමත් ඉක්මනින් සිදු වූකි. අංක 6. අද වනතුරු අවුරුදු 150ක කාලයක් පුරා අපව සම්බන්ධ වන වෙනත් මානව ජීවයක භෞතික ලක්ෂණ කිසිවක් සොයා ගැනීමට නොහැකි වීමෙන් හැඟෙන්නේ මිනිසුන් යනු කිසිදු ජීවීන් විශේෂයකට හෝ පරිණාමයකට අයිති නොවන තනි ජීවීන් කොට්ටාශයක් බවයි.